හරි ඔන්න ඉතින් දෙවෙනි එපිසෝඩ් එකත් අරගෙන ආවා. ඉතින් මම තාම පළවෙනි එපිසෝඩ් එක බැලුවේ නැත්තම් මේ උඩින් දාන කාඩ් එක ක්ලික් කරලා ගිහින් ඒක ඉස්සරහම බලලා ඉන්න. හරි ඉතින් ඔයාලට මතක ඇති කලින් එපිසෝඩ් එකේ නාදුන්න ගෑනු ළමයෙක් ඇවිල්ලා අපේ බැරිලට එයා වඳින්න දුන්නේ. එයා තමයි බැරි සහ අයිරිස්ගේ අනාගතයෙන් ආපු දුව කියලා. ඉතින් ඒ වගේම අපේ බැරි දැනගත්තා අනාගතයේදී එයා ආයමත් නොවන විදියට අතුරුදහන් වෙනවා කියලා. ඉතින් ඔයාලට මතක ඇති එපිසෝඩ් එක අවසානයේ අර ග්‍රිඩ්ලොක් කියන මිටා හිමන්ව මිටා ප්‍රිසන් එකට අරගෙන යනවා මං ඉද්දි කළු පාට මාස්ක් එකක් දාගත්ත මිනිස්සෙක් ඇවිත් අර ට්‍රක් එකට පහර දුන්නා. ඉතින් අද කතාව එතැන් සිට. මගේ නම් බැරි ඇලන්. මං තමයි දැන් ජීවිතේ අතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ මගේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්නලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් ඉන්නේ මං විතරයි. මම තමයි ෆ්ලෑෂ්. ඉතින් දෙවෙනි එපිසෝඩ් එක පටන් ගන්නෙම කර්මාන්තශාලාවක දැනක් ඇතුළේ ඉන්න මිනිස්සෙක්ට එයාට ඊට කලින් දවස් සිදුවෙච්ච සිදුවීමක් මතක් වෙන දර්ශනයකින්. ඉතින් මෙයාට මේලා මතක් වෙන්න ග්‍රිඩ්ලොක් එක කලින් දවසේ රෑ ගහගත්ත සිදුවීමක්. ඔව් ඉතින් ඒ කියන්නේ මේ මිනිස්සයා තමයි ඒ වෙලාවේ ග්‍රිඩ්ලොකින් ට්‍රක් එකට පහර දුන්නේ. ඉතින් ඒත් එක මෙතනට එන මිනිස්සෙක් අහනවා මොකද උනේ? ඔයා ඊයේ රෑත් ගහගත්තද කියලා. ඉතින් ඊළඟ සීන් එකට පෙන්නන්නේ අපේ නෝරා සහ බැරි ෆ්ලෑෂ් ටීම් එකේ අනිත් අයට කියනවා නෝරා ඇත්තටම මේ හිර වෙලා නැහැ. අර නෙගටිව් ටැකියුන්ස් එයාම තමයි හිතලම තමන්ගේ සිස්ටම් එකට ඇතුල් කරගත්තේ. ඉතින් ඒ වගේම බැරි අනාගතයේ අතුරුදහන් වෙනවා කියලා නෝරා මෙයාලට කියනවා. ඉතින් ඒත් එක්කම අයිස් කියනවා අනාගතේ මොනවා වුණත් අපි අනාගතේ වෙන්න තිබ්බ කොච්චර දේවල් වෙනස් කරාද? ඉතින් ඒ නිසා අපි මේ දේත් අනිවාර්යයෙන්ම වෙනස් කරමු. අපි කවදාවත් බැරිට එහෙම අතුරුදහන් වෙන්න දෙන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම සිස්කොත් කියනවා ඔව් ෆ්ලෑෂ් ටීම් එක දක්ෂම දේ තමයි අනාගතේ වෙනස් කරමු කියලා. ඉතින් එහෙම කියලා මේගොල්ලෝ මේ වෙලාවේ මෙයාලගේ හිත හදනවා. ඉතින් ඊට පස්සේ අනිත් අය මෙතනින් පිටත් වුණාට පස්සේ අයිරිස් කියනවා ජෝට මම දැන් දන්නවා මොකද නෝරා මාත් එක්ක ඉන්න වැඩිය කැමති නැත්තේ කියලා. ඒ වගේම ඇයි එයාගේ තාත්තත් එක්ක ඉන්න මෙච්චර කැමති කියලා. ඉතින් ඒ ජෝ කියනවා නෑ අයිරිස් අනිවාර්යෙන්ම මොන වෙලාවක හරි නෝරා ඔයාවත් තේරුම් ගනී. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ජෝ සහ සිසිල්ව. ඉතින් මේ වෙද්දි සිසිල්ට එයාගේ බබාගේ හිත කියවන්න බෑ. ඒ කියන්නේ මෙයාගේ බලය නැති වෙලා. මොකද ඉතින් මෙයාට මේ බලය ලැබුණේ එයා ප්‍රෙග්නන්ට් වුණාට පස්සේ. ඉතින් එයාගේ බබා හම්බුණාට පස්සේ තවදුරටත් එයාට ඒ බලය වැඩ කරන්නේ නැහැ. ඉතින් ඊළඟට පෙන්වන්නේ අපේ සිස්කෝ. ඉතින් මේ වෙලාවේ මෙයා ජිප්සිගේ කලින් යවපු මැසේජ් එකක් බල තමයි ඉන්නේ. ඉතින් ඔයාලට මතක ඇතිනේ ජිප්සි කියන්නේ අපේ සිස්කෝගේ කලින් ගෑනු ළමයා. ඉතින් මෙතනට කේට්ලන් එනවත් එක්කම මෙයාට හක් ගාලා මේක හංගනවා. ඉතින් ඒත් එක්කම කේට්ලන් අහනවා එයා මොනවද කර කර හිටියේ කියලා. ඉතින් සිස්කෝ කියනවා නෑ මොකුත් නෑ. මම මේ බැරිගේ අර සූට් එක මේ මුද්ද ඇතුළට දාන්නේ කොහොමද කියලා තමයි බැලුවේ. මොකද මේක ගොඩක් පොඩිනේ. ඉතින් ඒ කේට්ලන් නම් දැනගන්නවා මෙයා වෙන මොකක් හරි වැඩක් තමයි කර කර හිටියේ කියලා. ඉතින් මේ වෙලාවේ සිස්කෝ කියනවා මට රේඩියෝ එක දැම්මත් ඇහෙන්නේ ජිප්සිගේ වොයිස් එක. ඒ වගේම මේ හැමතැනින්ම එන්නේ ජිප්සිගේ සුවඳ. ඔව් ඉතින් මෙයා මේ කියන්න හදන්නේ එයාට තාමත් ජිප්සිව අමතක කරන්න බෑ කියලා. ඉතින් ඒත් එක්කම මෙතනට එනවා අපේ රැල්ස්. ඉතින් මෙයා මේ වෙලාවේ ඇවිල්ලා තියෙන්නේ කේට්ලන්ගේ තාත්තාගේ මරණ වාර්තාව ගැන කතා කරන්න. ඒ ඉතින් කේට්ලන් කියනවා නෑ අපි මේ වෙලාවේ වැදගත්ම දේ තමයි අපි සිස්කෝට උදව් කරන එක. ඉතින් ඒත් එක්කම රැල්ස් කියනවා හරි සිස්කෝ මම ඔයාලට උදව් කරන්නම්. ඔයා දන්නවද මේකට මම තමයි ගැළපෙනම මිනිස්සයා. මොකද මං තරම් ඔය දෙයට මුහුණ දීපු වෙන කවුරුවත් නැතුව ඇති කියලා. ඉතින් ඊළඟට පෙන්වන්නේ ආයුධ කබඩාවක් වගේ තැනක ඉන්න මිනිස්සෙක්ව. ඉතින් මේ වෙලාවේ මෙතනට එතන වහලත් කඩාගෙන ටිකක් අමුතු ගෑනු කෙනෙක් එනවා. ඉතින් මේ දෙන්න කතා කරන විදිහට නම් මේ දෙන්න කලින් අඳුරනවා වගේ. ඉතින් ඒත් එක්කම මේ දෙන්න කතාව ටිකක් දුරදිග ගිහිල්ලා ඒ ගෑනු කෙනා එකපාරටම මේ මිනිස්සයාව කහ පාට වායු කුට්ටියක් වගේ දෙයක් ඇතුලේ හිර කරනවා. ඉතින් ඊට පස්සේ ඒකෙන් එන්න තද කරනවා. ඊට පස්සේ අවසානට මේ මිනිස්සයාව පොඩි කරලා දානවා. ඉතින් ඊළඟට පෙන්වන්නේ මේ සිදුවීම ගැන පරීක්ෂා කරන්න මෙතනට ආපු බැරිව. ඉතින් මේ කේස් එක ගැන බැරි කැප්ටන් සිං එක්ක කතා කරලා ඉද්දි මෙතනට එකපාරටම එනවා අපේ නෝරා. ඉතින් මෙයා ඉන්නේ නම් CSI කෙනෙක් විදිහට. ඉතින් කොහොම හරි අපේ බැරි මේ නෝරාව CSI කෙනෙක් විදිහට කැප්ටන් සිංට හඳුන්වලා දෙනවා. ඉතින් ඊට පස්සේ එකපාරටම බිම තිබ්බ මස් කුට්ටියක් වගේ දෙයක් අපේ නෝරා ගිහින් අල්ලනවා. ඉතින් ඒත් එක්කම බැරි කියනවා ඕක අල්ලන්න එපා. මොකද එහෙම වුණොත් ඕකේ වාගේ ෆින්ගර් ප්‍රින්ට්ස් හිටිනවා. ඉතින් ඒත් එක්කම නෝරා මොකද්ද අමුතු නමක් කියලා බැරිගෙන් අහනවා ඔයාලට මේ වගේ බාහිර ස්පර්ශ වීම නවත්තන්න මෙන්න මේ තාක්ෂණය නැද්ද කියලා.
ඉතින් බැරි නම් මේ කියපු වචනේ තාම අහලවත් නැහැ. ඉතින් මේ වෙලාවේ බැරි හොයාගන්නවා මේක මස් කෑල්ලක් නෙවෙයි සම්පූර්ණ මිනිස්සෙක්ගේම මස් කුට්ටියක් කියලා. ඒ කියන්නේ සම්පූර්ණ මිනිස්සෙක්ම මස් කුට්ටියක් බවට පත් වෙලා. ඉතින් මේ අතරේ අයිරිස් එනවා මෙතනට කැප්ටන් සිංහ හම්බෙන්න. ඉතින් මේ වෙලාවේ මම ඇවිල්ලා ඉන්න විඩ්ලොක්ට එදා රෑ වෙච්ච සිදුවීම ගැන පොඩ්ඩක් කතා කරන්න. ඉතින් මේ වෙලාවේ කැප්ටන් සිං එයා දන්න දේවල් ටික අයිරිස්ට කියනවා. ඉතින් ඒත් එක්කම ඊළඟට පෙන්වන්නේ ජිප්සිව අමතක කරන්න අපේ සිස්කොට උදව් කරන රැල්ෆ් සහ කේට්ලන්. ඉතින් පේන විදියට නම් රැල්ෆ්ට මේ සම්බන්ධයෙන් පොතක්ම තියෙනවා. ඉතින් මේ පොතේ පියවර 27ක් තියෙනවා තමන්ගේ කලින් ලියන්න අමතක කරන්න. ඉතින් මේක දකින සිස්කෝ නම් කේට්ලන් මං හිතන්නේ මට මේ දැන් ජිප්සිව අමතක වුණා. අපි වගේ තාත්තගේ කේස් එක සම්බන්ධයෙන් පොඩ්ඩක් බලමුද කියලා. ඉතින් කේට්ලන් නම් කියනවා නෑ සිස්කෝ මං ඔයාලට යාළුවෙක් විදියට මේ වෙලාවේ අනිවාර්යෙන්ම උදව් කරනවා. ඉතින් මේ අතරේ අපේ අයිරිස් එන්නේ එදා පහර දීමට ලක් වුණු ට්‍රක් එකේ හිටපු පොලිස් නිලධාරියෙක්ව හම්බෙන්න. ඉතින් මේ වෙලාවේ මේ ඇවිල්ලා තින්නේ කට උත්තරයක් ගන්න. ඉතින් මේ පොලිස් නිලධාරියා Tamanට වෙච්ච සිදුවීම අපේ අයිරිස්ට කියනවා. ඉතින් මේ වෙද්දි ස්ටාර් ලැබ් එකේ නාගෙන අපේ සිසිල් තමන්ගේ බලය ආයමත් ලබා ගන්න අලුත් විදියක් හොයාගෙන. ඉතින් විසඳුමක් විදිහට මෙයා හොයාගෙන තියෙන්නේ අපේ හැරිසන් වේල්ස්. ඒ කියන්නේ Earth 2 එකේ හැරිසන් වේල්ස් පාවිච්චි කරපු තමන්ගේ සිතුවිලි අවහිර කරන ගැජට් එක. ඒත් ඉතින් ජෝනම් මේ වෙලාවේ මේ අදහසට කොහෙත්ම කැමති වෙන්නේ නැහැ. ජෝනම් කියන්නේ සිසිල් ඕක සාමාන්‍ය දෙයක්. පොඩි ළමයා අඬනවා. ඉතින් දෙමාපියෝ විදියට අපි තීරුම් ගන්න ඕන ඇයි යාලා අඬන්නේ කියලා. ඒකට කිසිම ගැජට් එකක් ඕන වෙන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම ආයම මේ දෙන්නගේ බබා අඬනවා. ඉතින් මේ වෙලාවේ ජෝ කියනවා හරි මම බලන්නම් කියලා. ඉතින් ඊළඟ සීන් එක අපිට පෙන්නන්නේ අර අලුත් මෙටා හියුමන් ගැන විස්තර ටිකක් හොය ඉන්න අපේ බැරි සහ නෝරා. ඉතින් පේන විදියට නෝරා කාල් දෙන කම්පියුටර්ස් නම් දැන් කාල් දෙන කම්පියුටර්ස් වලට වැඩිය ගොඩක්ම වේගවත්. ඉතින් මේ වෙලාවේ මේගොල්ලෝ හොයාගන්නවා අර මෙටා හියුමන්ගේ නම වැනේසා ජැන්සන් කියලා. ඉතින් ඊළඟ අපිට පෙන්නන්නේ ආයුධ ගන්දෙනෝ ගැන කතා කර ඉන්න අර වැනේසා කියන මෙටා හියුමන්. ඉතින් මේ වෙලාවේ එයාත් ගන්දෙනෝ කතා කරන්න ආපු අනිත් මනුස්සයට තරහ ගිහිල්ලා එයා එකපාරටම වැනේසට වෙඩි තියනවා. ඉතින් මේ වෙලාවේ මේ මෙටා හියුමන් තමන්ගේ වටේට කහපාට වායු ආවරණයක් වගේ දෙයක් හදා ගන්නවා. ඒ නිසා මෙයාට මේ වෙලාවේ වෙඩි නම් වදින්නේ නැහැ. ඉතින් ඒත් එක්ක මේ වෙලාවේ මෙතනට එනවා අපේ බැරි සහ නෝරා. ඉතින් නෝරාට මෙතන මෙන්න කියලා බැරි යන්න හදද්දි පණ්ඩිත නෝරා නෑ මට මේක බලා ගන්න පුළුවන් කියලා එතනට යනවා. ඉතින් ඒත් එක්කම අපේ නෝරාව කහපාට වායු කුට්ටියක් වගේ දෙයක් ඇතුලේ හිර කරලා එයාව ඈතට විසිකරලා දානවා. ඉතින් මේ වෙලාවේ අපේ බැරිට පුළුවන් වෙනවා කොහොම හරි ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන්නේ. නෝරාව බිමට ගන්නවා. ඉතින් ඊළඟට අපිට පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ වෙලාවේ කරන්න දෙයක් නැති හින්දා අපේ අහිංසක සිස්කෝ නම් රැල්ෆ්ගේ උපදෙස් පිළිපදින ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාවේ කේටන් පැහැදිලි කරනවා වැනිසර පුළුවන් එයාගේ අවට වායු ගෝලයේ තියෙන පාලනය කරන්න. ඉතින් ඒ වායු අණු එකට කැටි කරලා කම්ප්‍රෙස් වෙච්ච වායු ගණකයක් වගේ දෙයක් එයාට හදන්න පුළුවන්. ඉතින් ස්පීච්ට කෙනෙක්ටවත් ඒක හරහා වයිබ්‍රේට් වෙලා යන්න බෑ. ඉතින් බැරි නම් කියනවා අපිට මේ වෙලාවේ අපේ සැටලයිට් එක නැති නිසා වැනිසා ඊළඟට පහර දෙනකම් අපිට බලන් ඉන්න වෙනවා කියලා. ඉතින් මේ අතරේ අපේ අයිරිස් බැරිගෙන් අහනවා එයාගේ ලැබ් එක ටිකට එයාට දෙන්න පුළුවන්ද කියලා. මොකද මෙයා මේ වෙලාවේ විඩ්ලොක්ට වෙච්ච දේ ගැන තොරතුරු හොයන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ අපේ බැරි සහ නෝරාව. ඉතින් මේ වෙලාවේ බැරි අපේ නෝරට ෆිසික්ස්, එයාඩයිනමික්ස් සහ ප්‍රොජෙක්ටිව් ෆෝමියුලාස් වගේ දේවල් කියලා දෙන්න තමයි හදන්නේ. මොකද අපේ බැරි කියන විදියට ස්පීච්ට කෙනෙක් වුණාම මේ හැම දෙයක්ම දැනගෙන ඉන්න. ඒත් ඉතින් පේන විදිහට නම් බැරි මේ කාලේ දන්නවට වඩා වැඩි දේවල් නෝරා දැනටමත් දන්නවා. මොකද අනාගතයේදී හයිස්කූල් එකේදී මේ දේවල් ඉගෙනගෙන තියෙනවා. ඉතින් මේ ආසේ අපේ සිස්කෝව කේට්ලන් සහ රැල්ෆ් එක්ක යනවා මේකප් ආටිස්ට් කෙනෙක් ළඟට. ඉතින් පේන විදිහට මේ විකාර වැඩ නම් අපේ සිස්කොට එපා වෙලා වගේ. ඉතින් මේ අතරේ නෝරට ගන්න බැරිට නෝරා කියනවා මම මේ දේවල් දන්නවා. මට ඕන ඔයා වගේ වෙන්න. ඔයා වගේ වීරයෙක් වෙන්න. මට ෆිසික්ස් ඉගෙන ගන්න ඕනේ නැහැ. ඒ ඉතින් බැරි නම් කියන්නේ මේ අහන්න නෝරා. ඒ හැම දෙයක්ම ඔයා දැන් ඉන්න මට්ටමේ ගොඩක් එහාට ගිහපු දේවල්. ඔයාට ඒක ඉගෙන ගන්න තව කල් තියෙනවා. ඉතින් ඒනට නෝරා නම් කියන්නේ මට ඔයා හිතන වැඩි දේවල් නම් කරන්න පුළුවන්. ඔන්න බලන්න කියලා මෙයා ස්ටාර් ලැබ් එක වටේට දුවලා අකුණක් විසි කරලා පෙන්වන්න තමයි හදන්නේ. ඒ ඉතින් මේ වැඩේත් අවුල් වෙනවා. මොකද මේ අකුණ එලවදින්නේ අපේ බැරි කොල්ලට. ඉතින් ඊළඟට පෙන්වන්නේ බැරිගේ ලැබ් එකට ගිහින් අයිරිස්
ඉතින් මේ වෙලාවේ මෙයා ටිකක් අමුතු දෙයක් හොයාගන්නවා. එදා රෑ සිදුවුණු පහර දීම් අතරේ මෙයාට අමුතු සද්දයක් හොයාගන්න පුළුවන් වෙනවා. ඒක හරියට කෘමි සතෙක් කෑ ගහන සද්දයක් වගේ. ඉතින් ඊට පස්සේ අපේ බැරි එනවා ජෝව හම්බෙන්න. මොකද ඉතින් මෙයාට තේරෙන්නේ නැහැ මෙයා මොකද්ද කරන්න ඕන කියලා. මේ වන්න ජෝ මට පුළුවන් තරම් නෝරව පුහුණු වීම කරන්න උත්සාහ කරනවා. ඒ වුණාට එයාට ඕන එයාගේ තරමටත් වැඩිය ලොකු දේවල් කරන්න. මට තේරෙන්නේ මම මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් ඒත් එක්කම ජෝ අපේ බැරිට පොඩි කාලේ වෙච්ච සිදුවීමක් මතක් කරනවා. ඉතින් පොඩි කාලේ සයන්ස් ෆෙයා එකේදී අපේ බැරිට හදන්න තිබුණු බේකින් සෝඩා වොල්කැනෝ එකක්. ඒක ඉතින් මෙයා හදලා තියෙන රොබෝ කෙනෙක්. ඉතින් මේ වැඩේ හින්දා මෙයා ජිම් එකක් ගිහින් තියෙනවා. මොකද මේ වෙලාවේ මෙයාට ඕනේ එයාගේ වීරයව. එහෙම නැත්නම් ජෝව පුදුම කරවන්න. ඉතින් ඒත් එක්කම අපේ බැරිට තේරුම් යනවා නෝරටත් ඕන එයාගේ වීරයව. එහෙම නැත්නම් බැරිව පුදුම කරවන්න. ඉතින් බැරි අහනවා ජෝගෙන් මම මොකද්ද කරන්න ඕන? එයාට පෙන්වන්නේ කාටවත් එකපාර පරිපූර්ණ වෙන්න බෑ. මොකද දක්ෂයෙක් වෙන්න අනිවාර්යෙන්ම කාලයක් යනවා. ඒ වගේම ඒ කිසි දෙයකට කෙටි මාර්ගයක් නැහැ. ඒක තමයි ජීවිතය කියන්නේ. ඉතින් මේ කතාව අපේ සිසිලුත් හොරාට අහගෙන ඉන්නවා. ඉතින් මේ වෙලාවේ මෙයා තේරුම් ගන්නවා හොඳ දෙමාපියෙක් වෙන්න බලයක් අත්‍යවශ්‍යම නෑ කියලා. ඉතින් ඒ වගේම ජෝ කියනවා බැරිට එයාට පෙන්වන්න මොනවා වුණත් ඔයා යාට ආදරෙයි කියලා. ඉතින් මේ දේ තමයි දෙමාපියෝ කරන්නේ. ඉතින් ඊළඟට පෙන්වන්නේ කොෆි ෂොප් එකක ඉන්න අපේ කේට්ලන් සහ සිස්කෝව. ඉතින් මේ වෙලාවේ සිස්කෝ අහනවා කේට්ලන් ඇයි ඔයාගේ තාත්තගේ මරණ සාතිකය ගැන එච්චර උනන්දුවක් නැත්තේ? ඉතින් මේ වෙලාවේ කේට්ලන් කියනවා වැරදිලාවත් එයා ජීවතුන් අතර ඉන්නවා නම් එයා මෙච්චර කාලයක් මාව බලන්නවත් ආවේ නැහැ. ඒ කියන්නේ එයාට මාව ඕනේ නැහැ. ඒ ඉතින් සිස්කෝ නම් කියන්නේ ජීවිත කාලයෙන් පස්සේ වෙනකොට වැඩිය තමන්ගේ තාත්තව හම්බෙන එක තමයි හොඳම දේ කියලා. ඒත් එක්කම කේට්ලන් කියනවා ඒත් ඉතින් යාට ඇත්තටම මාව හම්බෙන්න ඕනේ නැත්තම් එයාට මගෙන් වැඩක් නැත්තම් මම මොකද කරන්නේ? ඉතින් සිස්කෝ කියනවා ඔව් සමහරට වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයා කොහොම හරි ඒ ඇත්තට මුහුණ දෙන්න ඕන. නැත්නම් ඉතින් ඔයාලා ජීවිත කාලෙම පසුතැවීම තමයි ඉන්න වෙන්නේ. ඉතින් ඊට වඩා හොඳයි නේද? එයාව ගිහින් හම්බෙන එක. ඉතින් ඊළඟ අපි පෙන්නන්නේ අපේ බැරි සහ නෝරව. ඉතින් මේ වෙලාවේ බැරි එයාට බල ලැබුණ මුල් දවස්වල එයා කොහොමද පුහුණු වීම කරේ කියලා අපේ නෝරට පෙන්නනවා. ඉතින් මෙයා මේකෙන් පැහැදිලි කරන්න හදන්නේ නෝරට එයාගේ බල ලැබෙන මුල් දවස්වල නෝර වගේ තමයි. එයාට අද ඉන්න තත්ත්වයට එන්න ගොඩක් කැපකිරීම කරන්න වුණා. ඉතින් ඒ වගේ තමයි ඔයාටත්. ඔයාට ඉස්සලාම හරියට පියවර තියන්නේ නැතුව එකපාර දුවන්න බෑ කියලා අපේ බැරි නෝරට තේරුම් කරලා දෙනවා. ඉතින් ඒ වගේම බැරි කියනවා සමහර වෙලාවට අපේ ජයග්‍රහණ වලින් වඩාත්ම ආකර්ශනීය වෙන්නේ ඉවසීම, විනය සහ කැපවීම. ඉතින් ඊළඟට අපිට පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ වෙලාවේ අයිරිස් හොයා ගන්නවා කාලගුණය ට්‍රැක් කරලා අපිට පුළුවන් වැනීසි වෙන තැන හොයාගන්න කියලා. මොකද ඉතින් මෙයාලගේ සැටලයිට් එකක් නැහැනේ. ඉතින් ඊට පස්සේ බැරියට යනවා මේ වැනීස ගැන මෙටා හිමන් ඉන්න තැනට. ඉතින් මේ වෙලාවේ අර කලින් ආපු මිනිස්සයා තවත් පිරිසක් එක්කන් ඇවිල්ලා වැනීසට වෙඩි තියන ගමන් තමයි ඉන්නේ. ඉතින් මෙතනට බැරි සානෝර මේ වෙඩි තියන මිනිස්සු ඔක්කොම පැත්තකට කරනවා. ඉතින් ඊට පස්සේ මෙයාට මෙටා මාංචු දාන්න යද්දිම මේ වැනීස ගැන මෙටා හිමන් එයාගේ බලය පාවිච්චි කරලා අපේ බැරිවත් වායු ගණකයක් ඇතුලේ හිර කරලා දානවා. ඉතින් ඒත් එක්ක මේ මෙටා හිමන් අපේ බැරිවත් පොඩි කරලා දාන්න හැදුවම අපේ නෝරා වේගෙන් එයාවට එදුවලා එයාගේ අවධානය වෙනස් කරනවා. ඉතින් අවසානට මෙයාට හොඳට මහන්සි වුණාට පස්සේ අපේ නෝරා ගිහින් මෙයාව අල්ල ගන්නවා. ඉතින් ඒත් එක්ක මෙතනට අපේ රැල්ෆ් සහ සිස්කෝ ආවත් දැන්ටමත් එයාලගේ වැඩේ නම් ඉවරයි. ඉතින් ෆ්ලෑෂ් ටීම් එක මෙයාව අල්ලගෙන කොහොමද කියලා අහන්නත් කලින් පිටිපස්සෙන් ආපු ඩැග් එකක් වගේ දෙයක් මෙයාගේ පපුවෙන් එනවා. මෙයා කියන්නේ වැනීසගේ. ඔව් ඉතින් ඒත් එක්ක මෙතනට අර කළු පාට මාස්ක් එකක් දාගත්ත මිනිස්සයා එනවා. අර ග්‍රීඩ්ලොක්ට පාර දුන්න කෙනා. ඉතින් ඒත් එක්කම බැරි නෝරට කියනවා මෙයාව දැම්ම හොස්පිටල් එකට එක්කන් යන්න කියලා. ඉතින් ඒත් එක්කම අර කළු පාට මාස්ක් එකක් දාගත්ත මිනිස්සයා එයා ගාව තියෙන ඩැග් එක බැරිරින් දිහාවට විසි කරනවා. සහ ඒත් එක්කම බැරිගේ සිස්කෝගේ සහ රැල්ෆ්ගේ මෙටා බලයන් නැති වෙලා යනවා. ඔව් ඉතින් පේන විදිහට මෙයාගේ ඩැග් එකට පුළුවන් මෙටාලගේ බලයන් අඩපණ කරන්න. එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම පුරා ගන්න. ඉතින් මේ වෙලාවේ මේ මිනිස්සයා ගාවින් අර කෘමි සතෙක්ගේ වගේ අමුතු සද්දයක් එනවා. ඉතින් මේ වෙලාවේ අපේ බැරි සිස්කෝ සහ රැල්ෆ් මෙයාට එක්ක සටන් කරන්න උත්සාහ කරත් මෙයාලගේ බලයන් නැති නිසා මෙයාට ඉතින් හොඳටම ගුටි කන්න තමයි වෙන්නේ. ඉතින් මේ වෙලාවේ මේ මිනිස්සයාගේ ඩැග් එක අපේ සිස්කෝ ගන්න උත්සාහ කරත් ඒක දකින මේ මිනිස්සයා එයාගේ ඩැග් එක ආයෙමත් තමන් ළඟට ගන්නවා. ඉතින් මේ වෙලාවේ අපේ සිස්කෝගේ අත් දෙකත් තුවාල වෙනවා.
ඉතින් ඊට පස්සේ මේ මිනිස්සයා බැරි ළඟට ඇවිල්ලා බැරිව මරන්න ඕන්න මෙන්න තියෙද්දිම එතනට එන නෝරා තාත්තේ කියලා කෑ ගහනවත් එක්කම නෝරා දිහා බලන මේ මිනිස්සයා එතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ ස්ටාර් ලැබ් එකට එන සිස්කෝගේ තුවාලය පරීක්ෂා කරන කේට්ලන් නම් කියන්නේ මෙතන අනිවාර්යයෙන්ම ඩාර්ක් මැටර් තියෙනවා. ඒ වුණාට මේ තරම් ඩාර්ක් මැටර් ප්‍රමාණයක් නම් මම දැකලම නැහැ. ඉතින් ඒත් එක්කම රැල්ෆ් කියනවා මේ තරම් කවුරුත් මට තඩි බාලත් නැහැ. ඉතින් ඒ වගේම මේගොල්ලෝ තේරුම් ගන්නවා එයාගේ ඩැගේක නිසා තමයි මෙයාලගේ බලයන් අඩපණ උනේ කියලා. සහ ඒ ඩැගේ කිට්ටුවේදී විතරයි මෙයාලගේ බලයන් අඩපණ වෙන්නේ. ඉතින් තමන්ගේ බලය ආයමත් ලැබුණ නිසා සිස්කෝ කේට්ලන්ගේ තාත්තගේ මරණ වාර්තාව අරගෙන ඒක වයිප් කරලා බලනවා. ඉතින් අපේ සිස්කොට වැඩි වෙලාවක් මේක වයිප් කරන්නම් වෙන්නේ නැහැ. මොකද එයා ගතේ තියෙන තුවාලය නිසා. ඉතින් ඒත් එක්කම අපේ රැල්ෆ් අහනවා කේට්ලන් "මම මොන හරි දැක්කද?" ඉතින් ඒත් එක්කම කේට්ලන් කියනවා "ඔව් මම මගේ අම්මාව දැක්කා." ඉතින් මේ අතරේ අපේ ෆ්ලෑෂ් ටීම් එක මේගොල්ලන්ට කතා කරනවා අලුත් දෙයක් පෙන්වන්න. ඉතින් මෙයාලා අයිරිස් මෙයාලට පෙන්වන්නේ ග්‍රිඩ්ලොක්ගේ ඝාතනය සිදු වුණු දවසේ රෙකෝඩ් වුණ වීඩියෝ එකක්. ඉතින් රැල්ෆ් අහනවා මේක මොකද්ද අපිට බලන්න තියෙන්නේ කියලා. ඒත් එකම අයිරිස් කියනවා බලන්න නෙවෙයි මේක හොඳට අහන්න. ඉතින් මෙයාට තේරුම් යනවා මෙයාට කලින් පහර දුන්න මනුස්සයා ගානුත් මේ වගේ සද්දයක් තමයි ආවේ කියලා. ඉතින් කාටවත් හිතාගන්න බැරි විදිහේ මොකද්ද මේ සද්දේ කියලා මේක අහන් ඉන්න නෝරා එකපාරටම කියනවා සිකේඩා කියලා. ඉතින් ඒත් එක්කම දෙවෙනි එපිසෝඩ් එක ඉවර වෙනවා. ඉතින් කවුද මේ සිකේඩා? ඒක ඉතින් අපි බලා ගන්න වෙන්නේ ඊළඟ එපිසෝඩ් එකෙන් තමයි. ඉතින් ඒ වගේම මම මේ වෙද්දි මේ channel එකට තුන්වෙනි එපිසෝඩ් එක අප්ලෝඩ් කරලා තියෙනවා. ඒක මේ channel එකේ පළවෙනි වීඩියෝ එක නිසා ඒ වීඩියෝ එකේ දිග නම් පොඩ්ඩක් අඩු ඇති. ඉතින් ඒකට මම ඔයාලගෙන් සමාව ඉල්ලනවා. හරි එහෙනම් ඊළඟ එපිසෝඩ් එකෙන් ඉක්මනට හම්බ වෙමු.